දැනුම ලබාගමු උදෑසනකසේ සිතැඟි වඩාලමු දිය ඇල්ලකසේ සුභාරතී සුබ දවසක් ඔබට සිසිර ඔබටත් අපේ හිතවතුන්ටත් ගෞරවනීය ආරාධනාව සුභාරතී වෙනුවෙන් සම්බන්ධ වෙන්න කියලා. අපි දැන් මේ දිනවල වැඩිපුරම කතා කරන්නේ අපි ගැන. අපි රට තොට ගැන හැමදාම කතා කළා, අපි කල්පනා කරා අපි ගැනත් යමක් කතා කළ යුතුයි කියලා. ගුවන්විදුලියට 95 වසරක් සම්පූර්ණ වෙනවා එළබෙන 16 වෙනිදාට. ඒ නිසා මේ දිනවල අපි සාඩම්බරයෙන් ආඩම්බරයෙන් අපි අපේ වැඩ කටයුතු ගැන කතා කරනවා. 95 අවුරුද්දක අපේ ගමන් මඟ පිළිබඳව අපි විමසා බලනවා. ගුවන්විදුලියත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න විදුලිය අහන අපේ ශ්‍රාවකින් රසවතුන් පවා ඔවුන්ට හැකියාව ලැබෙනවා අතීතයට පිවිසෙන්න. එදා ගුවන්විදුලිය මෙහෙමයි, එදා අපි ගුවන්විදුලියට ගියේ මෙහෙමයි, ගුවන්විදුලියේ හඬ අපේ නිවසට පැමිණියේ මෙහෙමයි. මෙන්න මේ රසවත් අත්දැකීම් අපේ ශ්‍රාවකින්ටත් ඇති. ඒ වගේම බොහෝ අපේ රටේ උගතුන්ට වියතුන්ට කලාකරුවන්ට මේ ගුවන්විදුලිය එක්ක සමීප ඇසුරක් තිබෙනවා. තමන්ගේ සමීප හිතයිශීවන්තයා නැත්නම් තමන්ගේ ලෙන්ගතු මිත්‍රයා බවට පත් උනේ කාලයක් ගුවන්විදුලිය. ඒ නිසා ගුවන්විදුලිය ඇසුරු කළ බොහෝ දෙනෙකුට මේ 95 අවුරුද්දේ යම් හෝ මතකයක් අත්දැකීමක් ඉතිරි වෙලා ඇති. මේ සියලු දෙනා සමගින් මේ 95 වසර සමරන්නට ගුවන්විදුලිය අපි දැන් කටයුතු කරමින් ඉන්නවා. සුභාරතී වැඩසටහනුත් අපි පහුගිය කාලය පුරාම දේශපාලන ආර්ථික සමාජ සංස්කෘතික මේ සන්දර්භයන් වල ඇතිවන වෙනස්කම් පිළිබඳව සාකච්ඡා කරනවා. ඒ විතරක් නෙමෙයි වර්තමානයේත් අපි ඒ පිළිබඳව සාකච්ඡා කරමින් ඉන්නවා. කොහොම වුණත් මේ සියලු කතා වලට කෙටි විරාමයක් දීලා අපි ගැන කල්පනා කරා කතා කළ යුතුයි කියලා. ගුවන්විදුලිය තමයි නිර්මාණකරුවන් බිහි කරපු සෞන්දර්ය නිකේතනය. එයට තර්කයක් නැහැ. ඒ නිසාම කල්පනා කරා අපි අද මේ ඉරිදා දිනේ ඒ ගැන සාකච්ඡා කළ යුතුයි කියලා. මේ පිළිබඳව කතා කරන්න රසවතුන් දෙපළකට තමයි අපි ඇරයුම් කළේ. විද්වතුන් වියතුන් වුණාට ඔවුන් රසවතුන් සෞන්දර්යවේදීන්. ඒ නිසා මේ කතා බහට ඔවුන් ඊටම ලෙන්ගතුයි කියලා අපි විශ්වාස කරනවා. ආචාර්ය ප්‍රනිත් අබේසුන්දරයන්ට අපි ආරාධනා කරා ගෞරවයෙන් අපේ ඇරයුම එතුමන් පිළිගත්තා. මේ මැදිරියේ එතුමන් ඉන්නවා. අයිබෝන් ඔබතුමන්ට. අයිබෝන්. ඒ වගේම ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය අරුණ ලොකුලියනයන්ට අපි ආරාධනා කරා. එතුමන් ඉන්නවා මේ මැදිරියේ. බොහොම ගෞරවයෙන් ඔබතුමන්ව පිළිගන්නවා. අයිබෝන්. අයිබෝන් සුධර්මික. හොඳයි. එවනම් අපි අපේ සාකච්ඡාව ආරම්භ කරන්න සූදානම්. ආචාර්ය ප්‍රනිත් අබේසුන්දර මහත්මයා එතුමන් කිව්වා අපේ සර් ඇත්තටම එතුමන් කිව්වා අරුණ ඔයා කතා කරන්න කියලා මුලින්ම මේ සාකච්ඡාවට ප්‍රවේශයක් ගන්න. මොකද මාධ්‍ය පැත්තෙන්. දැන් මාධ්‍ය ආයතනයකට කලාකරුවන් බිහි කරන්න පුළුවන් කියන කාරණේ ගැන තර්කයක් නැහැ. වර්තමානයේ මෙහි මොහොතේත් අපේ රටේ මාධ්‍ය පරිශීලනය කරන ඕනම කෙනෙකුට විවිධ නිර්මාණ, සංගීත නිර්මාණ, විවිධ කලා නිර්මාණ බිහි කරනවා. ඒ වගේම ඒ නිර්මාණවලට සම්බන්ධ වෙච්ච අය සමාජයට දායාද කරන්න උත්සාහ කරනවා. ওই වගේ වටපිටාවක් අපි අත්දකිනවා. නමුත් මේ 95 වසරක ගුවන්විදුලියට අයිති කතාව ඊට වඩා ගොඩක් වෙනස්. මාධ්‍ය ආයතනයක් විදිහට. ඇත්තටම මාධ්‍ය ආයතනයක් විදිහට මාධ්‍ය කරුවන්ට ඒ වගේම මේ රටට ගුවන්විදුලිය සෞන්දර්යාත්මක පැත්තෙන් අපි මොකක්ද කරේ මාධ්‍ය ආයතනයක් විදිහට. මෙන්න මේ කතාබහ අපි ආරම්භ කරමු. ඔව් සුධර්මිකා මේ ඊටම ස්තුතිවන්ත වෙනවා පළමුවටම මේ අවස්ථාවට ආරාධනා කිරීම පිළිබඳව. ඒත් එක්කම ඊටම ගෞරවයක් ආචාර්ය ප්‍රනිත් අබේසුන්දරයන් සමග මගේ ඊටම ආදරණීය ආචාර්යතුමෙක් එක්ක මේ වැඩසටහනට සම්බන්ධ වීම ලැබීම ගැන ඔබ අහපු මේ ප්‍රශ්නය සහ මේ පිවිසුම ඉතාමත්ම මම කැමති. ඒකට හේතුව තමයි මම විශ්වාස කරන විදිහට ජාතික ගුවන්විදුලිය තමයි ලංකාවේ සංස්කෘතික හඬ නිර්මාපකයා. ඒ පිළිබඳව කිසිම විවාදයක් නැහැ. ආසියාවනු සමස්ත ආසියාවම ගත්තත් දකුණු ආසියාව ගත්තත් ගුවන්විදුලි සේවයක් ආරම්භ කිරීම පිළිබඳව ඊටාම
ලෝකයේ ගුවන් විදුලිය ආරම්භ වෙලා ඉතාම කෙටි කාලයකින් ලංකාවේ අපි ගුවන් විදුලිය රේඩියෝ සිලෝන් ආරම්භ කරනවා. එතකොට සහ දශක 9කුත් වසර 5ක් ගත වෙනවා. ඒ කියන්නේ ඒක ලෝක ගුවන් විදුලි සේවය ගත්තත් ඉතාම මේ ආසියානු කුඩා රටක් විදියට අපි ඒක ඉතාම දැවැන්ත කාර්යයක්. වසර 95ක් අඛණ්ඩව ගුවන් විදුලි නාලිකාවක් පවත්වාගෙන ඒම සහ එය ජාතික තලයේ ප්‍රධාන නාලිකාව බවට අඛණ්ඩව පවත්වාගෙන යෑම කියන එක ලෝක ඉතිහාසයට යන ඓතිහාසික කාරණයක්. තව වසර 5කින් ගුවන් විදුලියට සියවසක් සැපිරෙනවා. මම හිතන්නේ මාධ්‍ය ආයතනයක් විදියට මේ ගෞරවය තියෙන්නේ ලෝකයේම ආයතන කීපයකට පමණයි. BBC වගේ ගුවන් විදුලි නාලිකාවක් ඇරුණාම ආසියාවේ ගත්තාම ඉතාම කෙටි මේ රටවල් කීපයකට පමණයි මේ ගෞරවය හිමිවන්නේ. එතකොට දශක 9 මාරක් ලංකාවේ මිනිස්සු උදේ ඇහැරිලා තියෙන්නේ රාත්‍රිය නිින්දට ගිහිල්ලා තියෙන්නේ මේ සංස්කෘතික හඬ නිර්මාපකයා සමග. ඒක ඉතාමත්ම විශිෂ්ට වාර්තාවක් සහ මිනිසුන්ගේ ජානගත වෙන්න තරම් ඒ ශබ්ද ඇත්තටම එහෙම එක සෑහෙන කාලයක්. උදාහරණයක් විදිහට දැන් මට මතකයි අපි සමාජානුයෝජනය වෙනකොට ඉස්සෙල්ලම අපිට තිබුණු මාධ්‍ය දෙකයි මට ඉතාම බලපාපු මගේ ළමා කාලයට ගියොතින් එහෙම මුද්‍රිත මාධ්‍යයෙන් මිහිර පත්තරය ලේක්හවුස් ආයතනයේ ඉතාම ආදරෙන් සිහිපත් කරනවා. ඒත් එක්කම ගුවන් විදුලියේ හඳමාමා වැඩසටහන වගේ එකක් මට මතකයි. අර මේ ගෙදර කුඩා යුනික් රේඩියෝ එකෙන් ඒක අල්ලන්න දෙන්නෙත් නෑ අපට වඩා උඩ තැනක ඒක තියෙන්නේ. අර දැන් අපි අර බුදුපාන තියෙන වගේ ටිකක් උඩින්. ඒ කියන්නේ අපි පොඩි නිසා අපට උඩින් තියෙන්නේ. අපිට පුටුවකට නැගලා ඔක කරකවනවා. අර බැටරි දාන රේඩියෝ එකක්. උදේ අපි ඇහැරුණේ මේ පන්සිල් සෙත් පිරිත් ඒවා අහගෙන. ඒත් එක්කම ගුවන් විදුලියේ ප්‍රවෘත්ති වැඩසටහනකට పూర్වයේ ප්‍රචාරය වන තේමා සංගීතය. ඒක ඊටාම විශිෂ්ට. ඒ කියන්නේ අපේ අර අධ්‍යාත්මයට ගිහිපු ජනහඬක් බවට පත් වෙලා තිබෙන්නේ. ඒ වගේමයි මට තාමත් මතකයි ඒ තේමා වාදනයෙන් පස්සේ අර මේ එන බීප් නාදය. කියන්නේ අපිව කේන්ද්‍රගත කරනවා ප්‍රවෘත්තියක තියෙන විශ්වසනීයත්වය ඊටාම වැදගත් දෙයක් මේ කියන්න හදන්නේ කියන තැනට. එතන ඉඳගෙන ඒ වගේම මට මතකයි පොඩි කාලේ මේ අපි චිත්‍රපටි බලලා නැහැ ඒ වෙනකොට හොරර් ෆිල්ම් එකක තියෙන ඒ කියන්නේ බීභත්ස චිත්‍රපටයක භයානක චිත්‍රපටයක තියෙන ගුණය විඳපු අවස්ථාවක් තමයි පොලිසියෙන් පුවත්. ඒක කියපු ස්වරූපය ඒකෙදි තිබිච්ච ඒ හඬ භාවිතය හඬ නවත්වීම අපි බය වෙනවා. මෙහෙම අපරාධ සිද්ධ වෙනවා මේ වගේ දේවල් වෙනවා. ඒ කියන්නේ මේ ළමෙක් විදියට ඊටාම ප්‍රබල චිත්‍රරූප මවපු සම්ප්‍රදායක් ඒක. එතනින් පස්සේ හඳමාමා වැඩසටහන වගේ ළමා වැඩසටහන් ඒත් එක්කම මේ සංස්කෘතික ශබ්ද වාහකයා විදිහට ගුවන් විදුලියේ ගීත මේ අපි යම් කිසි ගැටවර වියකට පැමිණෙනකොට මට මතකයි අපි පාඩම් කරනකොට මම අපේ මේ ලොකු අම්මලාගේ ගෙදර ඉඳගෙන මම පාඩම් කරනවා. අයියලා දෙන්නෙක් හිටියා. ඒ අයියලා දෙන්න උන් දෙන්නම විශ්වවිද්‍යාලේ ගියා. ඒක දැන් වෛද්‍යවරයෙක් අනිත් එක්කෙනා ඉංජිනේරුවෙක්. දැන් මම එතකොට පොඩි මම බාලාංශ පන්ති වල ඉන්න කාලේ ඒ අය පාඩම් කරන්න වාඩි වෙච්ච ගමන්ම කියන්නේ අම්මේ රේඩියෝ එක දාන්න. ඒක මට තාමත් තේරුම් ගන්න බෑ මේ ඒ කියන්නේ ඒ අය හැමෝම පාඩම් කරේ ගුවන් විදුලි පසුබිමේ අසමින්. ඒත් එක්කම මට මතකයි අර ටිකක් කාලයක් යනකොට බැටරි බැස්සහම ටිකක් පොඩි ශබ්දයක මෙයා වෙනවා. දැන් දවල්ට අපි මේ ගීත අහනකොට මට මතකයි කියනවා ඕක ඔහොම නාස්ති කරන්න එපා රැට ගුවන් විදුලි නාට්‍ය අහන්න. අපිට මට මතකයි තාම ආසාවෙන් අපි ශ්‍රවණය කරා ගුවන් විදුලි නාට්‍ය දුටු ගැමුණු මේ කතාව පිළිබඳව ඊටාම අපූර්ව ගුවන් විදුලි නාට්‍යයක් තිබුණා. චිත්‍ර රූප මැවුනේ අශ්වය දුවන විදිය අපි අතින් ගහලා බලනවා පොල් කටු වලින් ගහලා බලනවා මේ ශබ්දය අපිත් ගන්න. එහෙම ළමා කාලයක් අපට තිබුණා ගුවන් විදුලියත් එක්ක. ඒත් එක්කම ඔය 70 දශකයේ වගේ මේ 70 ඔව් ඇත්තටම
80 දශකයේ මුල් කාලේ. එතකොට මේ විශේෂයෙන්ම මේ ළමා පිටිය ඒත් එක්කම මේ දැන් මේ ගුවන් විදුලියේ ගිහපු නාට්‍ය මේ පිනාගේ චරිතය මුවන් පැලැස්ස වෙන්න පුළුවන් සුගන්ධිකා නාට්‍ය රහස් පරීක්ෂක නාට්‍ය මේවා තමයි අපේ ළමා කාලය පෝෂණය කරපු ඉතාම අපූරු ඒ සංස්කෘතික හරපද්ධතියකට අපිව නැඹුරු කරපු ශබ්දය. ඒ පිළිබඳව කිසිම විවාදයක් නැහැ. ඒ කියන්නේ අපිට තිබුණේ ගුවන් විදුලිය මොකද රූපවාහිනිය ඇවිල්ලා තිබුණේ නැහැ. ගුවන් විදුලිය තිබුණා. ගුවන් විදුලිය අපිට අපි දවසේම අහන්න තිබුණේ නැහැ. මොකද ඒ નિયમિત කාලවල තමයි ඒක අහන්න ලැබෙන්නේ. ඒත් එක්කම අනිත් පැත්තෙන් මිහිර පත්තරේ. එතකොට ඒක නිසා අපි සංස්කෘතිකමය මිනිසුන් උනේ ගුවන් විදුලියේ ගීත අහලා. ගුවන් විදුලි වැඩසටහන් ශ්‍රවණය කරලා. ඇත්තටම මගේ වර්තමානයේ විෂය සිනමාවට එනකොට චිත්ත රූප මැවීම පිටපත් ලිවීම පිළිබඳ සියලු දේවල් පෝෂණය වෙලා තියෙන ගුවන් විදුලි නාට්‍ය අසලා. ඒ පිළිබඳ ගෞරවය ගුවන් විදුලියට තියෙනවා. හොඳයි බොහොම ස්තුතියි ඔබතුමන්ට. ආචාර්ය ප්‍රනීත් අබේසුන්දරයන්ට යොමු වන්නට සූදානම්. දැන් ඇතරම ඔබතුමන්ට මේ ගුවන් විදුලියට පැමිණෙන්නට මත්තෙන් පවා ගුවන් විදුලිය පිළිබඳව බොහොම සුන්දර අත්දැකීම් ඔබේ නිවස තුළම තිබෙන්නට ඇති. ඔබේ පියාණන් විමල් අබේසුන්දරයන් බොහොම ආදරය කරන කලාකරුවෙක් එතුමන්. අන්න ඒ ආభాෂයත් එක්ක අපි ගුවන් විදුලියට යමු දැන්. අපේ ගෙදරට ලැබිලා තිබුණා ගුවන් විදුලියෙන් ලොකු රේඩියෝ එකක් වයර්ලස් මේ ලොකු පෙට්ටියක් වගේ එකක්. ඒක ඇත්තටම මේ අරුණ මහත්මයා කිව්වා වගේ මේ ඒක කෞතුක භාණ්ඩයක්. ඒක අත තියන්නවත් දෙන්නේ නැහැ කැඩුනොත් කියලා. ඒක ගුවන් විදුලියෙන් ඒ කාලේ වැඩ කරපු සේවක අයට දීලා තිබුණ වරප්‍රසාදය. අපි ඒකෙන් තමයි ඇහුවේ. අර කිව්වා වගේ මට මෙහෙම කැටි කළා කිව්වොත් කාලය අනුව දැන් අපේ රට පුංචි දූපතන්නේ දූපතේ සිංහල අය, දෙමළ අය, මුස්ලිම් අය, බෞද්ධ, හින්දු, ඉස්ලාම් වැඩි ජනයා වෙනම ඉන්න වගේ විවිධ පරාසයන් වල උස්මිටිකන් ඒවා මේවා තියෙනවා. අනන්‍යතාවල් තියෙනවා. භාෂා කතා කරනවා අපි හිතමු මාතර පැත්තේ අය අහනවා නම් මාතරට ආවේනික භාෂා රටාවක් තියෙනවා. ගාල්ල බල්ලපිටිය අම්බලන්ගොඩ හුංගල්ල ඔය පැත්තේ අය කතා කරනකොට වෙනම තාණයක් එන්නේ ටෝන් එකක් ස්වර මණ්ඩලයක්. එතකොට පොළොන්නරු අනුරාධපුර පදවිය මැදවච්ච ප්‍රාදේශීය භාෂාවන්. එතකොට නුවර පැත්ත. ඔහොම ගත්තොත් එක එක භාෂා සිංහල රට උපභාෂා ලීලාවන් තිබුණා. දෙමළ භාෂාවත් එහෙමයි. යාපනයේ අය කන්ද උඩ රට අපේ සහෝදර දෙමළ ජනතාව නැගෙනහිර පළාතේ. ගුවන් විදුලිය මේ රටේ ශ්‍රී ලාංකික සමාජයක් සංස්කෘතියක් බිහි කරන්න සමරූපී බවක් මේ භාෂාවේ ඇති කරලා තියෙනවා. ඒක ඊටාම වැදගත් අංශයක්. මොකද අද ලෝකෙ දිහා බැලුවම යුදෙව් සංහාරයට අවුරුදු 74ක් ලෝක යුද්ධ දෙකක් පහු කරා. මිනිස්සු කාකොටා ගන්නේ මේ ජාතිය ආගම භාෂාව කියලා. නමුත් අපි ඔක්කොම මිනිස්සයෝ. අපේ වෙනස්කම් එන්න සංස්කෘතිය මේ අරුණ කීව වගේ ශිෂ්ටාචාරික ලක්ෂණවල ඇවතුම් පැවතුම් අපි ගන්න ආහාර රටාවල් මේවත් එක්ක මේක කාකොටාගෙන ලේවිලක් කරගෙන සමුද්‍රයක් කරගෙන මුළු ලෝකෙම විනාශ කරගන්න බෑ. ගුවන් විදුලිය තමයි මට හිතෙන්නේ ඒක මුද්‍රිත මාධ්‍යයේ පත්තරවලත් උනා අර අනන්‍යතාව රැකගෙන ශ්‍රී ලාංකික ජන සමාජයක් සංස්කෘතියක් බිහි කළ ගන්න අඩිතාලම දැම්මේ. එහිදී භාෂාව පාසල් අධ්‍යාපනයට මුල්ල ඉඳලම අධ්‍යාපන පැත්තට වැඩසටහන් කරලා තියෙනවා. ඊළඟට මුලදී මේවට පැමුණුනේ ද්විභාෂික උගතුන්. ඒ අය ගේ තියෙන චින්තාවලින් අනුව ලෝකයේ විශ්වයේ ඊටම විශිෂ්ට සාහිත්‍යය නාට්‍ය සංගීතය කියනලා තියෙනවා. දැන් ලයිට් සොන්ග්ස් කියලා ඉංග්‍රීසියෙන් කියපු එක අපි මෙහෙදී හදාගත්ත සරල ගීත කියලා. වර්ගීකරණයක් කරා ප්‍රමිත කළා තියෙනවා. 949 විතර වෙනකොට රතන් ජංකන් පඬිතුමා ඇවිල්ලා වර්ග කරා ශිල්පීන් වාද්‍ය ශිල්පීන් ගායන ශිල්පී. එතකන් අපිට තිබුණේ ග්‍රැමෆෝන් යුගයක්. ග්‍රැමෆෝනේට නැගුණේ නෘත්‍ය ගීත. ඊට උඩින් තිබුණේ නාඩගම්. ඒවා තමයි තැටිවලට නැගිලා වෙළඳ ව්‍යාපාර හැටියට යනකොට ඒවා තමයි මුලින්ම ගුවන් විදුලිය ඇතුලේ ලොකු තැටි
මේ වාදනය කළා මිනිස්සුන්ට ශ්‍රාවකයන්ට ආන්න දුන්නේ. ගුවන්විදුලියේ තැටි සංරක්ෂණාගාරය, පටි සංරක්ෂණාගාරය, මේ කෞතුකාගාරය ඉන්දියාවේ ඇව්වේ මේ ගීත තමයි. ඒක හත්ති විශිෂ්ටයි. ඒක මේ ජාතික වස්තුවක්. නිධානයක්. ඒක රැකගන්න එක. දැන් ඒ යන්ත්‍රෝපකරණ දැන් නැහැ. මොකද අලුත් ලෝකේට ඒවා එනකොට බොහොම අමාරුවෙන් ඒ පටි දැන් විනාශ වේගන යනවා නම් ඒවා නැවත පොඩි දේවල් වලට චිප් වලට අරගෙන ආරක්ෂා කරන්න පටන් අරන් තියෙනවා. නමුත් දැන් උදාහරණ වශයෙන් මෙහෙම කිව්වොත් අනගාരിക ධර්මපාලතුමාගේ හඬ තියෙනවා. පළවෙනි අගමැතිතුමා ඩී.එස්. සේනානායක මහත්තයාගේ හඬ තියෙනවා. බණ්ඩාරනායක මහත්තයාගේ හඬ තියෙනවා. පළවෙනි ධර්මදේශනාවක් කළා තියෙන්නේ පැලෑනේ වජිරඥාන හාමුදුරුවෝ 928 අප්‍රේල් මාසේ 28 වෙනිදා. ඒ හඬ තියෙනවා. විශිෂ්ටයින්ගේ. දැන් අපි හිතමු එද්රිවීර සරච්චන්ද්‍ර මහාචාර්යතුමා, මහාචාර්ය කාලෝ ෆොන්සේකා, ආචාර්ය ඊ.ඩබ්ලිව් අධිකාරම් මේ වගේ ඇත්තෝ තමයි ශාස්ත්‍රීය දේවල් සාකච්ඡා කරලා රට ඇතුලේ මේ කිව්ව සංස්කෘතික මිනිසා ගොඩනගන්න බුද්ධිමත් බව ප්‍රඥාවන්ත භාවය ගොඩනගන්න දායක වුණේ. අනිත් පැත්තෙන් නිර්මාණකරුවන් බිහි කරන්න අපි මේ තේමාව ගත්තා වගේ ඒ කටයුත්තට දායක වුණා රසවන්තයින්, සහෘදයින් ගීයක් රස විඳින හැටි. දැන් ඔතනදි මට මතක් වෙන්නේ අමරදේව ප්‍රතිසංවේදයේ පොතට මහාචාර්ය එදිරිවීර සරච්චන්ද්‍රයන් ලියුව ලිපියක්. ඒකේ තියෙන වචන දෙකක් මේ සුභාවිත ගීතය, සුභාවිත සංගීතය කියලා. සුභාවිත ගීතය කියන්නේ ආර්ට් සොංග්ස් කියන එක. ඒ කියන්නේ හොඳම රචනා, හොඳම තනු, හොඳම ගායන, හොඳම වාදන මේ සියල්ල කැටි කරලා හැදෙන ගීත නිර්මාණ කිරීම. සුභාවිත සංගීතය කියන්නේ මහාචාර්ය සනත් නන්දසිරි, ආචාර්ය පණ්ඩිත අමරදේවයන් අපි පුංචි කාලේ ඉඳලා ඇසුරු කරන්න වාසනාව ලැබුණා. ඒ ඇත්තන් නිතරම කිව්ව දෙයක්. පුංචි කාලේ ඉඳලා ගුවන්විදුලියේ ශාස්ත්‍රීය සේවය ඇහුවා. ඒවයේ ප්‍රචාරය වුණේ ඊටාම විශිෂ්ට වාද්‍ය සංගීත. බටහිර වේවා, පෙරදිග වේවා. වැඩිපුරම පෙරදිග නැඹුරුවක් තිබුණේ. ඉන්දියාවේ මහා දැවැන්ත සංගීතඥයන්ගේ ගායනා, වාදන. එතකොට ඒවා අහලා ලැබපු උත්තේජනය අනුව තමයි ඉන්දියාවේ ලක්නව් නුවර සංගීත විද්‍යාපීඨයට ඇතුළු වුණේ බාහත්කණ්ඩ කියලා එතුමන්ලා ලියලා තිනවා, කියලා තිනවා. එතකොට ඒක ඊළඟට ටාගෝර්තුමාගේ ලංකාවට පැමිණි ගමන් මඟ ලංකාවේ සංස්කෘතික ජීවිතය වෙනස් කරන්න හේතු වුණා. අපේ අලුත් ගීත රටාව ඔය ස්ථායි අන්තරා කියලා එන ආකෘතිය හදාගත්තේ එතනින් කියලා කියනවා. නෘත්‍ය යුගයේ ගීතවලත් ඒක තියෙනවා. නාඩගම් ගීත ඊට වඩා හුඟක් දිගයි. මෙහෙම ආපු ගමනක්. ඉතින් අපි මේ අතීතය හොඳයි වර්තමානය නරකයි කියලා කියන්න හදනව නෙමෙයි. ඒ කාලේ උදවිය කලාකරු මේ ගුවන්විදුලියේ නිලධාරීන් මේ අය සේවය කළේ, වැඩ කළේ මේක මේ අපේ ගෙදර කියලා හිතාගෙන. තම කමක් තිබුණා. මේ අපේ රට. දැන් ඉන්දියාවේ හමාරා දේශ්, අප්නා දේශ් කියලා තමන්ගේ රට ගැන හිතනවනේ. දැන් අපිට තේරෙනවා විශ්වවිද්‍යාලයේ අත්දැකීම් වලින්, මං ඒ අයට දොස් කියනවා නෙමෙයි, අරුණටත් ඒ අත්දැකීම් ඇති, දැඩි ආත්මార్థකාමී සමාජයක් තියෙන්නේ. එහෙම බෑ. ලෝකය ගොඩනගන්න දැන් මේ වසංගත කාලේ පරිසරය, දේශගුණ, කාලගුණ තත්ත්වයන් එක අපි හොඳ පුරවැසියන්, ලෝක පුරවැසියන් බවට පත් වෙන්න ඕනේ. දේශීයත්වය ඒ සම්ප්‍රදායෙන් ගන්න පුළුවන් දේවල් තියෙනවා. ඊළඟට ජනශ්‍රුතිය කියන එක ඉතා වැදගත්. ශ්‍රවණ පර්යේෂණ අංශය බිහි කරා මෙහි කාලයකට පෙර. ඒ පස්සේ කාලේ අපිට හම්බ වුණේ සීදාස් කුලතිලක මහත්මයා. එතුමා එකතු කරා හුඟක් රට ඇතුළට ගිහිල්ලා පටිගත කළා. ඒ කාලේ විවිධ ගායනා, ජන ගායනා, සංගීත, වැඩි ජනයාගේ නැටුම්, ගැයුම්, මේ යාතු කර්ම ගැන. එඩ්වින් කෝට්ටෙගොඩ කියලා මහත්තයෙක්ගේ දේශීය ගායනා ගැන අපි මේ වාර්තාවල කියවලා තිනවා, කටහඬ අහලා තියෙනවා. එහෙම බැලුවම කවිය, ගීතය, සංගීතය, වාදන, බෙරවාදන, පිරිත්, යාතිකා, මන්ත්‍ර, අනෙකුත් ආගම්වල තියෙන යාදිනි නැත්තම් මේ යාඥාවල්, මේ සියල්ලම කැටි කළා තමයි ශ්‍රී ලාංකික මිනිසා බිහි කරේ. ඒ බිහි කිරීම නිසා ශ්‍රී ලංකාවෙන් ලෝකෙට ඉතාම විශිෂ්ට පුරවැසියෝ බිහි වෙලා ගියා, විද්‍යාඥයෝ, කලාකරුවෝ. ඒක නිසා මං හිතන්නේ ඒ ගෞරවය පූර්ණ වශයෙන් අපි ගුවන්විදුලියට අත්පත් කරලා දෙන්න කැමතියි. හොඳයි.
91.7 91.9 සිංහල ස්වදේශීය සේවය සුභාරතී සමගින් ඔබ සම්බන්ධ වෙලා ඉන්නේ. ආචාර්ය ප්‍රනිත් අබේසුන්දර මහතා, ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය අරුණ ලොකුලියන මහතා අද සුභාරතී සමගින් ඉන්නවා. කෙටි විරාමයකට ගිහිල්ලා නැවත වරක් අප හමු වෙන්න සූදානම්. අලුත් අලුත් සිතුවිලි වපුරා අලුත් අලුත් අදහස් අස්වතුරන ස්වදේශීය සේවයයි අලුත් ඇහැකින් ලෝකය දෙස බලනා ස්වදේශීය සේවයයි මේ ඔබේ ස්වදේශීය සේවයයි. ඇතරම මේ ස්වදේශීය සේවයයි. ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය අරුණ ලොකුලියන මහත්මයානේ හරිම සමීපයි නේද? ඔබතුමන් කිව්වා වගේ අර සංස්කෘතික හඬ මේ ස්වදේශීය සේවයෙන් තමයි ආචාර්ය ප්‍රනිත් අබේසුන්දරයන් කිව්වා වගේම මේ මව්බිම සිසාරා ගමන් කරේ. කොහොමද ඇත්තටම මේ අපි කියන්නේ මේ පළවෙනි නාලිකාව දෙවෙනි නාලිකාව කියලාත් හැඳින්වුවා. වෙළඳ සේවයයි ස්වදේශීය සේවයයි. දැන් ඔබට තියෙන අත්දැකීම මොකක්ද මේ ස්වදේශීය සේවය සමග? ඔව් ඇත්තටම ශාස්ත්‍රීය වැඩසටහන් හරවත් වැඩසටහන් ශ්‍රවණය කිරීම සඳහා අපට වෙන විකල්පයක් තිබුණේ නැහැ. මේ මුල් යුගයේදී අපි ස්වදේශීය සේවයට තමයි ඒ සඳහා යොමු වුණේ. හරියට අර විශ්වවිද්‍යාල දේශනයකදී වගේ ඒ විශේෂයෙන්ම මේ වෙනත් නාලිකා පටන් ගන්න කලින් ඒ පිළිබඳ වෙන විකල්පයක් තිබුණේ නැහැ. සහ මට මතකයි ඊට පස්සේ වෙළඳ සේවයකට මාරු වෙනවා දවල් වෙනකොට ගීත අහන්න. ඒකට මේ වැඩසටහන් සඳහා. දැන් ඒත් එක්කම විශේෂයෙන්ම කියන්නේ අර සංස්කෘතික වාහකයා කියන කාරණේ පිළිබඳව මට මතක් වෙනකොට දැන් තව ගොඩක් දේවල් තිබුණා. අලුත් චිත්‍රපටි පිළිබඳව අපි දැනගත්තේ ගුවන්විදුලියෙන්. ගුවන්විදුලියේ චිත්‍රපටි පිළිබඳ වැඩසටහන් කියන්නේ වෙළඳ වැඩසටහන් විකාශනය වුණා. ඒවයි දෙබස් විකාශනය වුණා. ඒ ගීත විකාශනය වුණා. එතකොට ඒත් එක්කම ගීත කලාව විශේෂයෙන්ම කියන්නේ කැසට් එන්න පෙර යුගයේ ගුවන්විදුලිය තමයි ගීත ශ්‍රවණය සඳහා තිබුණු එකම මාධ්‍ය. කියන්නේ මේ ගීතය කියන මාධ්‍ය අපි අඳුරගන්නේ ගුවන්විදුලියෙන්. සරල ගීතය මේ ආචාර්යතුමා කිව්වා වගේ මේ සරල නැත්නම් මේ ස්වභාවිත ගීතය පිළිබඳව අපට අත්දැකීම එන්නේ ගුවන්විදුලියෙන්. ඒත් එකම මේ කියන්නේ ස්වභාවිත ගීතය පමණක් නෙමෙයි කණ්ඩායම් සංගීතය පිළිබඳව කිසියම් විදිහක සිනමා ගීත පිළිබඳව මේ සියලු දේවල් එන්නේ ගුවන්විදුලියෙන්. එතකොට අපි විශේෂයෙන්ම රටේ විද්වතුන්ගේ විශාල දැනුමක් තිබුණු පුද්ගලයින්ගේ ආගමික නායකයින්ගේ විවිධ තෝරාගත් හොඳ වැඩසටහන් ශ්‍රවණය කරේ ස්වදේශීය සේවයෙන්. ඒ පිළිබඳව අපට අතීතය පිළිබඳව මේ පොඩි නොස්ටැල්ජියාවකින් කල්පනා කරනකොට මතක් වෙන ඒ නාලිකාව ගුවන්විදුලිය. ඒක මම පටන් ගන්නකොටත් මම කියපු එක මේ මිනිස්සුන්ගේ ජාන ඇතුළට ගියා කියන එක. අර දියුල්ගනේ ගායකයා පුරුවට ගායනවා ඒ සංස්කෘතික කාරණය එක ගීතයක මේ පිරිත් කියා නතර වුණා රජරට සේවේ අප්පච්චි ඇයි තව නාවේ කියලා. මේ යුද්ධය පිළිබඳව ගීත මේ පසුබිම තමයි ඒකේ තිබෙන්නේ. ඒ කියන්නේ අපි වෙලාව දැනගත්තේ ගුවන්විදුලියේ ප්‍රවෘත්ති යන එකෙන්. අපි ඇහැරුනේ උදේ ගුවන්විදුලියේ නාදයෙන්. ඒ වගේම නින්දට ගියේ ගුවන්විදුලියේ නාදයෙන්. මේක මිනිසුන්ගේ චින්තන සම්ප්‍රදායත් සමග එදිනෙදා ජීවන චර්යාවත් සමග බැඳිලා තිබුණා. ඊළඟට මේ විවිධ වැඩසටහන් දරුවන් වෙනුවෙන් තරුණයින් වෙනුවෙන් වැඩිහිටියන් වෙනුවෙන් මේ සියලු අයට තම තමන්ගේ වපසරිය තුළ සංස්කෘතිය පිළිබඳව දේශපාලනය පිළිබඳ ආර්ථිකය පිළිබඳ සියලු කරුණු වහනය කළේ ගුවන්විදුලිය.
ඒ යුගය ඇත්තටම එක්තරා විදිහකට අර අපි හැමෝම මතක් කරන අතීත සුවඳකින් යුතු ඊටාම ලොකු කලබල නොතිබුණු කාලයක්. ඒත් එක්කම ඊට පස්සේ අපි විවිධ හැලහැප්පීම් වලට මේ මුහුණ දුන්නා. විශේෂයෙන්ම මේ කැරලි දෙකකට මුහුණ දුන්නා. මේ කැරලි අතරේ ඒකෙන් අත්දැකීම් අපිට තිබෙන්නේ එහි විශේෂයෙන්ම මේ රට අභ්‍යන්තරයේ තිබුණු දෙවනි කැරල්ල පිළිබඳව මේ 88 89 මේ යුගයේ පිළිබඳව ඒ හැම කාලෙකදීම ගුවන් විදුලිය තමයි කිසියම් විදිහකට මූලික වුණේ අපට යම් කිසි දෙයක් අපිව පෝෂණය කරන්න. ඊළඟට ඇත්තටම ඒ සංස්කෘතික වශයෙන් ගත්තොත් ගීතය පිළිබඳ කාරණේ ඒ ගීතයෙන් අපිව පෝෂණය කරපු විදිහ ස්වභාවිත ගීතයෙන් වෙන කිසිම මාධ්‍යයකින් ඒ කියන්නේ මාධ්‍යයක් තිබුණෙත් නැහැ. ඒ පිළිබඳව වෙන විකල්පයක් තිබුණෙත් නැහැ. දැන් ඒකම තමයි වැඩි වර්ධනය වුණේ කැසට්ස් ආවට පස්සේ කැසට් මාධ්‍යයේදී ගුවන් විදුලියේ අපි අහපු ඒ ගීත අපට නැවත අපි කැමති වෙලාවෙදී ශ්‍රවණය කිරීමේ හැකියාව ලැබුණා කැසට් මාධ්‍යවම. ඒක තමයි එතනදි සිදුණු වෙනම විශේෂය. නමුත් ගුවන් විදුලිය තමයි දක්ෂතම ගායකයින් තෝරාගෙන විශේෂයෙන්ම ගුවන් විදුලියේ ඒ ශ්‍රේණියේ ගායකයෙක් වෙනවා කියන එක ඒ කාලේ අර ටෙස්ට් වරම් ලබනවා වගේ කාරණයක්. ඒත් එක්කම මට හිතෙන්නේ දැන් මේ වර්තමානයේ හිතුවතින් එහෙම දක්ෂතාවයේ මතම යම් මාධ්‍යයක ඉහළට එන්න පුළුවන්කම තිබුණා නම් ගීතයේදී ඒ අවස්ථාව ලැබුණේ මේ ගීත ගායනය පිළිබඳව වාදනය පිළිබඳව ඒ තිබුණු අර රත්න ජග්ගර් පඬිතුමා ඇවිල්ලා ආරම්භ කරපු ඒ ශ්‍රේණිගත කිරීමේ කාර්යභාරය හරහා දැන් උදාහරණයක් විදිහට දේශපාලන බලය හෝ වෙනත් දැන හැඳුනුම්කම් මත නොවේ දක්ෂතාවයේ මතම එහෙම එන්න පුළුවන්කම වර්තමානයේ මම දකින එකම දේ මේ ක්‍රිකට් සඳහා පමණයි. මොකද ක්‍රිකට් වලට තිබුණා මීට කලින් ඒ තමන්ගේ මේ ක්‍රීඩා කරන පාසල හෝ හැඳුනුම්කම් මත ක්‍රිකට් ගහපු යුගයක්. නමුත් මේ එය විවෘත වුණාට පස්සේ දක්ෂතාවය නැත්නම් කෙනෙකුට රැඳී ඉන්න බෑ. ගුවන් විදුලිය තුල විශිෂ්ට දක්ෂතා සහිත එවැනි නිර්මාණකරුවන්ට තෝතැන්නක් වුණා තමන්ගේ දක්ෂතාවය මත ඉහළට එන්න පුළුවන්කම තිබුණා. ඒ පිළිබඳව අපි විවිධ කතා අහලා තිබෙනවා. නමුත් විශේෂයෙන්ම ඊටාම අපූර්ව සංස්කෘතික සුසංයෝජනයන් ගුවන් විදුලිය හරහා නිර්මාණය වුණා. විශේෂයෙන්ම දැන් අපි අපේ ළමා කාලේදී අපට ඇහිච්ච මේ මහගමසේකර අමරදේව සුසංයෝගය. ඒත් එක්කම ප්‍රේමකීර්තිද අල්විස් වික්ටර් රත්නායක සුසංයෝගය. මේ විදිහට ඊළඟට විශේෂයෙන්ම මහාචාර්ය සුනිල් ආරියරත්න සහ නන්දා මාල්නී සුසංයෝගය මේ කියන්නේ ඊටාම විශිෂ්ට පද රචකයන් ඊටාම විශිෂ්ට ගායකයින් අතර සුසංයෝගයන් ඒත් එක්කම සංගීතඥයන් ප්‍රේමසිරි කේමදාසයන් වගේ මේ සංගීතඥයෙක්ගේ විප්ලවීය සංගීතය අපට ඇහුනේ අපි වින්දේ ගුවන් විදුලිය හරහා. ඒත් එක්කම සුගතපාල සිල්වා වගේ කෙනෙක්ගේ විශිෂ්ට ගුවන් විදුලි නාට්‍ය සම්ප්‍රදාය කිසියම් ආකාරයකින් අපි ළමා කාලේ ඉඳගෙන තරුණ කාලයට එනකොට ඒ අවශ්‍ය කරන සංස්කෘතික පෝෂණය ගුවන් විදුලිය ඒ කියන්නේ අනිවාර්යයෙන්ම ලබා දුන්නා. ඒ පිළිබඳව මම නැවත කියන්නේ ඒ නිසා ජාතික ගුවන් විදුලිය තමයි අපේ සංස්කෘතික හඬ නිර්මාපකයා. ඒත් එක්කම මේ ආචාර්යතුමා ඊටාම නිවැරදිව කිව්වා වගේ ගුවන් විදුලිය තමයි ජාතියේ හඬ කෝෂ්ඨාගාරය. ජාතියේ හඬ කෝෂ්ඨාගාරය. එහෙම කියන්නේ ගුවන් විදුලියේ පමණයි මේ තරම් මිල කළ නොහැකි අපේ සංස්කෘතික හඬ ජනගී ජනකවි මන්ත්‍ර තොවිල් පවිල් වල නාද මේ ඒ සහ මේ දක්වා ගුවන් විදුලිය ආරම්භ වුණු මොහොතේ සිට අද දක්වා සියලුම විද්වතුන්ගේ දේශපාලන නායකයින්ගේ ක්‍රීඩකයින්ගේ වැදගත් සියලු දෙනාගේම හඬ සංරක්ෂණය වෙලා තිබෙන එක ස්ථානයක් තිබෙනවා නම් ඒ මේ භූමිය. මේ ගුවන් විදුලියේ අපේ තැටි ගබඩාව. ඒ පිළිබඳව මම පෞද්ගලිකව දන්නවා මේ
ඉතාම අපූර්ව අත්දැකීමක් තියෙනවා. වර්ෂ 2012 වර්ෂයේදී මම පූනේ චිත්‍රපට ආයතනයේ අපි පුහුණුවට ගිහිල්ලා ඉන්නකොට රාත්‍රියේ වැඩසටහන් ඉවර වෙලා මේ පොඩි ප්‍රසංගික අවස්ථාවකදී මේ ඇතරම ඉන්දියාවේ අයයි අපි ලංකාවෙන් දෙන්නෙක් ගිහිල්ලා හිටියේ. අපි දෙන්නයි විතරයි හිටියේ. එතකොට මේ එක් නමුත් ඉන්දියාව කියන්නේ විශාල රටක්. එතකොට විවිධ ප්‍රාන්ත වලින් ආපු අය හිටියා. ඒගොල්ලෝගේ ජනගී ඔය ගීත ගායනා කරා. එතකොට අපිට ගීතයක් ගායනා කරන්න කිව්වහම දැන් අපි හිටියේ පූනේ චිත්‍රපට ආයතනයේ. අපි චිත්‍රපට ගීතයක් ගායනා කරා. මට මතක විදියට මේ ජෝතිපාල මහත්මයා ගායන සුසුදු වැල්ල රැල්ලේ පෙරලි. ඒක කියනකොටම මේ අපේ ඉන්දියානු මිත්‍රයෙක් wait කියලා එයා හින්දි සින්දුව කිව්වා. එතැන් සිට අපි දෙන්න සිංහල සින්දුවක් කියනවා, ඒ කියන්නේ සිංහල චිත්‍රපට ගීතයක් කියනවා, ඒ අය ඒක හින්දි චිත්‍රපට ගීතය කියනවා. ඔවුන් පුදුම වුණා මේ කොයිතරම් ප්‍රමාණයක්, ඒ කියන්නේ අපි අතර මේ සංස්කෘතිකමය හෝමාරුවක්. අපි ඒ තනුවලට චිත්‍රානන්ද අබේසේකර ශූරීන් සහ ඒ අය ඒ හින්දි තනුවලට ලියපු ගීත එක්තරා විදිහක ඒ කියන්නේ සංස්කෘතිකමය මේ සංරක්ෂණයක් සිද්ධ වුණා කියලා කියන්න පුළුවන්. ඊළඟට ඇත්තටම එහිදී තාම අපූර්ව මේ සංවාදයක් ඇති වුණා. ඒ වෙලාවේ ගුවන් විදුලිය මතක් කරා ඒ මගේ ඉන්දියානු මිත්‍රයෙක්, ඇය මේ මාධ්‍යවේදිනියක්, ඒ චිත්‍රපට මේ පාඨමාලාවේ හිටපු. ඇය කිව්වා මේ ඉන්දියානු ඒ වෙනකොට හිටපු සංස්කෘතික මේ ඇමතිවරයා මේ 60 දශකයේදී මේ කැස්ක කියලා ඔහු මේ චිත්‍රපට ගීත, ඉන්දියානු චිත්‍රපට ගීත මිලදී ගැනීම මේ ඕල් ඉන්දියා සේවය සඳහා වළක්වනවා. ඔහු කියනවා මේවා වැඩක් නෑ. ඒක මේවා හරසුන් දේවල්, ඊටාම ගැඹුරු ශාස්ත්‍රීය දේවල් තමයි අපි සංරක්ෂණය කරන්න ඕන කියලා ඔවුන් මිලදී ගන්නෙ නෑ. හැබැයි අපේ ජාතික ගුවන් විදුලිය ඒ සියලු දේවල් මිලදී අරගෙන සංරක්ෂණය කරලා තිබෙනවා. ඔවුන් කියනවා ලංකාවේ ගුවන් විදුලිය නැත්නම් අපේ ඉතිහාසයක කොටසක්, මේ කියන්නේ ඉන්දියාව, අපේ ඉතිහාසයක කොටසක් අපට නැහැ. ඒ තිබෙන්නේ ජාතික ගුවන් විදුලිය පමණයි ලංකාවේ. ඇත්තටම දැන් ඒක කිව්වේ අපි නෙමෙයි. අපි අර ගීත මේ අතරේ ඔවුන් කිව්වේ ඒක ඒ පිළිබඳව කිසිම විවාදයක් නැහැ. ලංකාවේ ගුවන් විදුලි සංස්ථාව නැත්නම් ඔවුන් කිව්වේ රේඩියෝ සිලෝන් කියලා. රේඩියෝ සිලෝන් එක නැත්නම් අපේ ඉන්දියානු සංස්කෘතියේ සිනමා ඉතිහාසයේ එක යුගයක් අපට අහිමි වෙනවා. ඇත්තටම ඉන්දියාවේ නැහැ අපේ තැටි ගබඩාවේ තිබෙන එම යුගයේ ඒ දශකයකට ආසන්න කාලයක ගීත. ඒ තිබෙන්නේ අප සතුව පමණයි. එතකොට ඒ අතින් ගත්තහම අපි ලංකාවේ හඬ සංරක්ෂකයා පමණක් නෙමෙයි. අපි අපේ කලාපයේ මේ පුරෝගාමියා වුණු මහා භාරතයේ සංස්කෘතියේ එක කොටසක් ආරක්ෂා කරගෙන දරාගෙන ඉන්නේ මේ ගුවන් විදුලිය. ඒක මුළු ලෝකයේම අප සතුව පමණයි තිබෙන්නේ. ඇත්තටම මේ අර ඔබතුමන් කිව්වා වගේ ඔය ආසියානු කලාපයේ ඒ රසවත් හඬවල් විතරක් නෙමෙයි, අමරදේවයන්, මහගමසේකරයන්, ඒ සියලු දෙනාම අපිත් එක්ක තවම ජීවත් වෙනවා. අපේ මේ තැටි ගබඩාවේ, ඔවුන් සංරක්ෂණ ගබඩාවේ බොහොම අපූර්වට ජීවත් වෙනවා. ඉතින් ඒ මතකයන් එක්ක තමයි අපි කොරිඩෝවේ ඇවිදගෙන එනකොටත් ඒ මතකයන් වලට අපි ගියා අතීතයේ. ඇත්තටම අර ටීඑම් ජයරත්නයන්ගේ ගීතයක් තියෙන්නේ පාවි පාවි මේ එන්නේ අතීතයේ සිටෙන සුවඳයි කියලා. ඇත්තටම මේ 95 අවුරුද්ද මේ සමරන වෙලාවේ ඔබ වැනි වියතුන් රසවතුන් එක්ක මේ ගනුදෙනුව කරන්නට ලැබීමත් අප විශ්වාස කරනවා බොහොම අපූර්ව තෑග්ගක් ලැබුණා වගේ අපට කියලා. ඇත්තටම ආචාර්ය ප්‍රණීත අබේසුන්දර මහත්මයානේ අරුණ ලොකුලියන මහත්මයා කිව්වා වගේ මේ ගීත සාහිත්‍ය පිළිබඳව කතා කරද්දී ඇත්තටම මේ ගුවන් විදුලියට තරම් ඒ ආදරණීය බව කොහෙවත් නැහැ. මතක් කරමු අපි ඒ ගැන. මේවයි ලංකාවේ විද්‍යුත් මාධ්‍යයේ රූපවාහිනී වේවා ගුවන් විදුලිය වේවා මම හිතන්නේ සියලු නිවේදන වාර්තා අතරේ පාලම වගේ වෙන්නේ සංගීතය. ගීතයක් සංගීතයක් නැත්තම් කිසිම මාධ්‍යයක් පවත්වා ගන්න බැරි තත්ත්වයක් තියෙනවා. එතකොට අපේ කවි නාටකම් සෝකරී ඊටත් කලින් තිබුණ දේවල් තිබුණා අපේ සංස්කෘතිය තුල. ඒවා කලින් කලට ආවා.
කෘෂිකාර්මික රටක් වශයෙන් ඇවිල්ලා 1700 ගණන් වල අලගනායදු කියන මේ ඉන්දියානු දකුණු ඉන්දියානු ආభాසයෙන් ඒ තුමාගෙන් තමයි මේ එන්නේ අපිට නාඩගම් කියලා තියෙන වාර්තා. ඊට පස්සේ බොම්බායෙන් එනවා උතුරු ඉන්දියානු සංගීතයේ නෘත්‍යවල. මේවා තමයි ග්‍රැමෆෝනේට නැගුණේ. එතකොට ගුවන්විදුලිය බිහි කළාට පස්සේ 925 එතන මතවාද දෙකක් තියෙනවා. මේ අද දිනයයි 16 වෙනිදා දිනයයි ජූනි මාසේ දිනයක් ගැන කෙසේ වුණත් ඓතිහාසික දිනය හැටියට පිළිගන්නවා දෙසැම්බර් 16. එතකොට අපේම වූ ගීත කලාවක් හදාගන්න ඕනේ කියලා පියවර තැබුණා. විවිධ කොමිෂන් වාර්තා තියෙනවා. එතකොට මගේ දැනුම නිවැරදි කියලා හිතනවා. 954 වෙනකොට ගුවන්විදුලි කොමිසමක් ඇති කළා තීරණයක් ගත්තා එම්.ජේ. පෙරේරා මහත්මයාගේ නායකත්වය ඇතුලේ අපේම වූ ගීත අපි නිර්මාණය කරන්න ඕනේ. දෙමළ චිත්‍රපටි හරි හින්දි චිත්‍රපටි හරි බෙන්ගාලි ඒ ගීත හරි ඒවා අහනවා අපි රස විඳිනවා. නමුත් අපේම දෙයක් හදන්න බැරිද කියලා සරත් විමලවීර මහත්මයා ගීත 3ක් ලියලා තියෙනවා. එවකට සංගීතාංශය බාරව හිටියේ විශාරද පී ඩන්ස්ටන් ද සිල්වා. ඔහු තනු නිර්මාණ කළා තියෙනවා 3ක්. ඒ ගීත 3 මම මතක් කළොත් එකක් වනමල් පියලිසලා මී අඹ පලාවුරා කියන ගීතය. අපි පොඩ්ඩක් මේ ගීතය අහමුද? මේ අනිත් ගීතය ගලා යන දොලේ පාවුල සුලාලිත වෙවි නැගෙන නලාහඬ වගේ කෝලා ගායන ගීපදේ. අනිත් ගීතය සුදු පිරුවට ඇඳලා නෑ ඒ කන්දකි සුදු මීදුම වැදිලා කියන ගීතය. එතකොට ආකෘතියක් හදලා ආදර්ශයක් හැටියට මේ මෙන්න මෙබඳු ගීත අපි ඉදිරියේදී නිර්මාණය කරමු කියලා තීරණයකට එනවා. එතන ඉඳලා දිගටම එනවා. ඉතින් සුනිශාන්ත මහත්මයා 50 ගණන් වල මම හිතන්නේ මුලින්ම තැටියකට නංවන්න ඕලු පිපිලා ලෙල දෙනවා කියන ගීතය. එතන ඉඳලා තමයි විශිෂ්ට ශ්‍රේණියේ සරල ගී විවිධ මට්ටම් වල ප්‍රමිතීන් වලට අනුව නිර්මාණය වෙවි ආවේ. එතකොට 50 ගණන් වල චන්ද්‍රරත්න මානවසිංහයන් ගීත නාටක කලාවක් ගේනවා ගුවන්විදුලියට. ඒ ගීත නාටක ඊට පස්සේ අපේ පියා ගීත නාටකය කරණයට පිවිසෙනවා. මට ඊට පස්සේ තව බොහෝ අය අදිසෙන්නවා. බුදු මහත්තයා, සුනිල් සරපෙර, අජන්ත රණසිංහ, සුනිල් ආඩත් ඔය විදිහට නම් කියන්න පුළුවන්. මේම තමයි සංගීත සංස්කෘතිය ගොඩ නැගුවේ. ඒ සංගීත සංස්කෘතියේ ප්‍රමිතිය ඊටාම ඉහළ මට්ටමක පවත්වා ගන්න බැලුවා. ඒ භාෂාවේ තියෙන අපභාෂා ලක්ෂණ ගේන්න දුන්නේ නැහැ සින්දු වලට. නමුත් නෘත්‍ය ගීතවලට, බයිලා ගීතවලට, කණ්ඩායම් ගීතවලට විනාඩි 10ක් 15ක් වෙන් කළා පොදු රසිකෙන්. එතකොට ශාස්ත්‍රීය ආධ්‍යාත්මික සංස්කෘතියක් සම්ප්‍රදායක් ගොඩනගන අතරම ලෝකයේ ගමන් මාර්ගය අනුව ජනප්‍රිය සංස්කෘතියක් බිහි කිරීමටත් වෙළඳ සේවය 950 ඇති වෙනවා. මේ දුවන්විදුලිය දායක වෙලා තියෙනවා. ඉතින් ඒකින්ද අපිට මඳක් හරි සවන් දෙන්න පුළුවන් නම් මේ ආරම්භක ආදර්ශවත් විදියට හදපු ගීතයක කොටසක් හරි වටිනවා.
හොඳයි ආචාර්ය ප්‍රනීත් අබේසුන්දර මහත්මයා. අර ඔය ඉන්ද්‍රාණී විජය බණ්ඩාර මහත්මිය ඉන්ද්‍රාණී සේනාරත්න නමින් පතල වුණා සිසිර සේනාරත්න මහත්මයාගේ බිරිඳ ඔවුන් විශාල වැඩ කොටසක් කරලා තියෙනවා මේ ක්ෂේත්‍රේ. අපි ඒ සවන් දුන්න ගීතය අපිට අනිත් ගීත අසන්න වෙලාව මදි. නමුත් මං කැමති අරුණගෙන් තව අදහස් කියවෙනවා නම් විශේෂයෙන් වෙළඳ සේවයක් ඇති වෙනවනේ 950 ස්වදේශීය සේවය ගොඩනැගුවේ වෙනම ශාස්ත්‍රීය ආධ්‍යාත්මික සම්ප්‍රදායක් ශෛලියක් ශාස්ත්‍රීය බුද්ධියට ප්‍රඥාවට කතා කළා. වෙළඳ සේවයත් ඒක කළා. හැබැයි එතනදී ගොඩනැගුණා ජනප්‍රිය සංස්කෘතිය. මේවා මේ ගුවන්විදුලි විද්‍යුත් සංනිවේදනය ඊට පස්සේ මුද්‍රණයට එනවා. රේඩියෝ සංග්‍රහව තරංගණී වගේ ඒවත් අද කාලේ අය අධ්‍යයනය කරන්නේ ඒවා තමයි. ඩම් කොළඹගේ මහත්මයා තමයි පළවෙනි නිවේදකයා වශයෙන් ඉන්නේ. එතුමාගේ පොත මේ ගුවන්විදුලි වංශයේ පොත මෙතන තියෙනවා දැනට අරුණ ළඟ. කොළඹින් කතා කරමි කියලා හරි සුන්දර දේවල්. එතුමාගේ දරුවෝ 3 දෙනාම විශිෂ්ට පුද්ගලයන් බවට පත් වෙනවා පස්සේ කාලෙක. ඒ අය කරපු සේවය අමතක කරන්න බෑ. ඒ නිසා මං හිතනවා අරුණ තව කියාවි අදහස්. ඔව් ඇත්තටම මේ ප්‍රනිස්ස දැන් ඊටාම වැදගත් කාරණයක්. දැන් මේ ඔබතුමා කියපු කාරණය මේ ජනප්‍රිය සංස්කෘතිය කියන එක. ඇත්තටම මේ ජනප්‍රිය සංස්කෘතිය කියන කාරණය ඇත්තටම මේ ජනමූල එහෙම නැත්නම් ජනයා ප්‍රිය ජන ආකර්ෂණීය මාධ්‍යයක් විදියට ගුවන්විදුලිය කරපු භූමිකාව ඊටාම විශිෂ්ටයි. දැන් මේ ජනප්‍රිය කියන වචනය අපට ඇහිලම ඒකේ තිබෙන අර්ථය පිළිබඳ අපට විවාද නෑ. එතනම ඒ අර්ථය මේ කිසියම් විදිහකට මේ අර්ථය ගැන හිතන්නේ නැතුව අපි වචනය පාවිච්චි කරනවා. ඒ කියන්නේ මෑස් කියන එක. ඒ කියන්නේ මේ මහා ජනතාව සමූහයක් ජනතාව ප්‍රිය කරන දේ. මොකද සියලු දෙනාටම විදග්ධ සංගීතය හෝ විදග්ධ මාතෘකා පමණක් ගෝචර වෙන්නේ නැහැ. අර පෙදෙහි රස හවු ඉඳුනා දෙනදා හිතා දුලබෝ වගේ ගැඹුරු ශාස්ත්‍රීය කාරණා එහෙම නැත්නම් ඒ ඉහළ රසිකත්වය කියන එක ඊටාම සීමා සහිත කුලකයකට අයිති වෙන්නේ. එතනින් පහළට ගියාම ඊටා විශාල ජන කොටසක් සමස්ත ජන කොටස නියෝජනය කරන්නේ ඔවුන්ගේ එදිනෙදා මේ කටයුතු වලට සහභාගී වෙනකොට වෙහෙස නිවා ගන්න කිසියම් විදිහක මේ අවශ්‍ය කරන මේ මහන්සිය කාන්සිය නිවා ගන්න මාධ්‍යයක් විදිහට කිසියම් විදිහක ඔවුන්ට ඕනේ සන්තර්පණ මාධ්‍යයක්. එතකොට ගුවන්විදුලි ගීතය මෙහිදී ඊටාම විශාල කාර්යයක් කරා. දැන් උදාහරණයක් විදිහට අර මම කලින් කියපු කණ්ඩායම් සංගීතය වගේ එකක්. ඒත් එක්කම චිත්‍රපට ගීත විශේෂම සිනමා සංගීතය සිනමා ගීතය පිළිබඳ මේ විශාල මේ පරාසයක ශ්‍රාවකයින්ව සැනසුවා ගුවන්විදුලිය මේ ජනප්‍රිය සංගීතය හරහා. කණ්ඩායම් සංගීතය වගේම අර ජනප්‍රිය චිත්‍රපට ගීත ඇතරම ඒවා අර ජනයා ප්‍රිය කරන බහුතර සමූහ ජනතාව ප්‍රිය කරන ඔවුන්ගේ වින්දනයට ගෝචර වන ඒ සීමාව අඳුනාගෙන ඒ සීමාවේ ඔවුන්ව පෝෂණය කරන්න පුළුවන් විදිහේ කිසියම් විදිහක හරසුන් නොවන සරල වින්දනීය අවකාශයක් ඊටාම අපූර්වට පිරෙව්වා ජාතික ගුවන්විදුලිය. මදක් දෙන්න ඒ අවකාශය පුරවන්නට පුළුවන්. ඔබතුමන් කිව්වේ ඉන්දියාවේදී ඔබේ සුමිතුරන් සමග ගැයූ ගීතය අපිට රස විඳින්න පුළුවන්. සුසුදුරැල්ල වැල්ල පෙරලි ගීත ගයයි යලි යලි සුසුදුරැල්ල වැල්ල පෙරලි ගීත ගයයි යලි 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 සුසුදුරැල්ල වැල්ල පෙරලි ගීත ගයයි යලි යලි गुनगुना रहे हैं भंवर खिल रही है कली कली गुनगुना रहे हैं भंवर खिल रही है कली
कली गली गली कली कली गुनगुना रहे हैं भंवर खिल रही है कली कली आ, आ, එය කොයිතරම් දුරට විඳින්නට පුළුවන් නම් අනේ අපරාධ කියලා අපේ රසවතුන්ට ශ්‍රාවකින්ට පවා හිතෙන්නට ඇති. ඔව් ඇත්තටම සුධර්මිකා දැන් මෙතන තමයි මම කියපු අර මේ ඒ බහුතරයක් ජනප්‍රිය දේ ඒ කියන්නේ සංගීතය ප්‍රිය කරන රසිකයාට අවර ගණේ නොවන ඔවුන් සියලු දෙනාට වින්දනය කළ හැකි මේ සංගීතයක් නිර්මාණය කිරීම ගීතයක් නිර්මාණය කිරීමට ගුවන්විදුලියේ දායක වීමට ඉතාම අපූර්ව මේ උදාහරණයක් ඒක කරුණාරත්න අබේසේකරයන්ගේ ඒ කියන්නේ ඒ හින්දි තනුවට ලියන වචන දැන් චලි චලි කියන තැනට එනකොට දැන් මේ අර්ථ රසයකුත් සහිතව පද රචනයක් කරනකොට සුසුදු රැල්ල වැල්ලේ පෙරලි ගීත ගයයි යලි චලි කියන එකට එතකොට හරියටම ඒ ශබ්ද රසය නොනැසෙන විදිහට අර්ථ රසයක් සහිතව ඒ කියන්නේ හුදු වචන නෙමෙයි ඒවා ඒ ඇතුලේ සම්පූර්ණ පදමාලාව ගත්තාම ඒ තුල අර්ථයක් තිබෙනවා ඒ තුල ඒ කියන්නේ සමස්ත රටේ මිනිසුන්ව වින්දනයෙන් ආලෝලනය කළ හැකි විශාල අර්ථ රසයක් සහිතවයි ඒ ජනප්‍රිය සංගීතය නිර්මාණය කළේ. ඒක තමයි ගුවන්විදුලියේ මේ යුගයේ මේ යුගයක් නිර්මාණය කිරීමේ පුරෝගාමියා වීමේ අපූර්වත්වය. එය දැන් වර්තමානයේ අපි මම කැමති නෑ ඒක සුලභව අපි මේ ඒකට දෝෂ දර්ශනයට ලක් කරන්න. නමුත් වර්තමානයේ බොහෝ මේ පද රචකයින්ගේ පදවල ශබ්ද රසයක් තිබුණාට එහි අර්ථ රසයක් නැහැ. ඇත්තටම ජනප්‍රිය සංගීතය වුණාට ජනප්‍රිය ගීතය වුණාට අර්ථ රසයක් නැතිමුණොත් ඒ අසන ශ්‍රාවකයා යම් ප්‍රමාණයකට එම කාර්ය මගින් ඔසවා තැබීමක් කරන්න බැරි වෙනවා. දැන් මට මතකයි මගේ කුඩා කාලයේදී මේ එතකොට ගුවන්විදුලියේ ගීත වලට අමතරව දැන් අපි මේ තරුණ වියට එළඹෙනකොට ගැටවිරවියේදී මේ ඊටාම ජනප්‍රිය වෙලා තිබුණා මේ කැසට් සංගීතය. එතකොට මම ඉස්සෙල්ලම මට ඇහුණා බයිලා සංගීතය. නිහාල් නෙල්සන් වගේ කෙනෙකුගේ. එතකොට ඒව ඇහුවා. හැබැයි ඒක ඇහිලා ටික කාලයක් යනකොට මට මේ ඇහෙනවා මේ ගුවන්විදුලියෙන් සහ මට මේ කැසට්ස් මම හොයා ගන්නවා මේ ඇන්ටන් ජෝන් වගේ කෙනෙක්ගේ. දැන් උදාහරණයක් විදියට මේ කන්දේ හැපුණු මහ වනාන්තරයේ CC8 ගුවන් යන්ත්‍රය වගේ. එතකොට මට තේරෙනවා අර බයිලා ගීතවලට වැඩියේ යම්කිසි අර්ථයක් තිබෙනවා මේ ගීතවල. ඒ ගීත රස විඳිනකොට ඊළඟට මට මුණ ගැහෙනවා මිල්ටන් මල්ලවාරච්චි වගේ අය. එහෙම නැත්නම් ප්‍රියා සූරිසේන වගේ. මම මාරු වෙනවා එතනින් මෙතනට CT ප්‍රනාන්දු ඒ වගේ අයගේ ඉඳලා මී අඹසෙවනේ වගේ ගීතවල ඉඳලා මේ ඊළඟ තැනට. එතකොට මිල්ටන් මල්ලවාරච්චි ප්‍රියා සූරිසේන වගේ අය අහමින් ඉන්නකොට ඊළඟට මට මුණ ගැහෙනවා වික්ටර් රත්නායක වගේ. මට තේරෙනවා අරිට වැඩි අර්ථයක් සහ ගැඹුරක් එහි තිබෙනවා කියලා. කියන්නේ මේ ක්‍රමයෙන් මාව ඉහළට පියවර වශයෙන් ඔසවා තබන්නේ මේ ගුවන්විදුලිය සහ ඒ ආශ්‍රිතව බිහි වුණු පද රචකයින් ගායකයින් සංගීත නිර්මාණකරුවන් කැසට් යුගයේදී කරන ඒ කාර්යය. එතකොට එතනින් පස්සේ දැන් මේ උසස් පෙළ කරන කාලේ වෙනකොට එතනින් පස්සේ මට මුණ ගැහෙනවා සුනිල් එදිරිසිංහ වගේ අය ඊළඟට විශේෂම ගුණදාස කපුගේ කියන්නේ කම්පන වගේ ප්‍රසංග දැන් අපි තරුණ කාලේ පාසල් ශිෂ්‍යයෝ විදියට තමයි පවන ප්‍රසංගය ඇහුවේ අපි තාම කියන්නේ ලොම අර රෝමත් ගමනේ වෙලා සමහර ගීත ඒවා ඇහුවේ වින්දි ඊළඟට පණ්ඩිත අමරදේවයන් නන්දා මාල්නීට අපි කියන්නේ මේ පාසල් කාලය අපේ පෝෂණය වෙන්නේ අවසානයේදී ඒ ගීතවලින්. එතන විශ්වවිද්‍යාලයට එනකොට මේ සියලුම ගීත අහලා කටපාඩම් වෙලා ඉවරයි මට.
ඒතර මම විශ්වවිද්‍යාලයට ආවම මට මතකයි මේ බම්බලපිටියේ තියෙනවා උයන කියලා ප්‍රසිද්ධ තැනක්. මේ එතනින් මේ චෞරාසියාගේ හරි ප්‍රසාද් චෞරාසියා වගේ අයගේ මියුසික් අහන තැනට තමයි අපි විශ්වවිද්‍යාලයට එනකොට ගිහිල්ලා තිබුණේ. ඒක තවදුරටත් අර ගීත වලින් රස විඳින්න බෑ. නමුත් ඒ තැනට ඒ සංගීතය අහන. එතකොට අපි රේන් ඇහුවා, ෆොරස්ට් ඇහුවා, සී වගේ මේ සම්ද්වනි අහන තැනට ඊළඟට විශ්වවිද්‍යාලයේදී මේ සෞමිලියනගේ අපි එකට හිටියේ. අපි පවරාටිගේ මියුසික් අහනවා. දැන් මේ තැනට මේ විශ්වවිද්‍යාලයට එනකොට මාව ගේන්නේ අර බයිලා සංගීතයේ සිට පියවරෙන් පියවර පෝෂණය කරපු මේ හඬ පරාසය. එතකොට ජනප්‍රිය සංගීතය හුදු ජනප්‍රිය සංගීතයක් නොවේ. එයට පුළුවන් ඒ කියන්නේ හරවත් ස්වභාවිත පද රචකයින් මේ කරුණාරත්න අබේසේකරන් වැනි අය මේ ඒ ජනප්‍රිය තලයේ සිට මිනිසුන්ව පෝෂණය කරා ඊට ඉහළ තලයට. ඒ සම්ප්‍රදාය තමයි අපේ පද රචකයෝ ඊළඟ විශේෂයෙන්ම මේ ප්‍රනීත් වගේ පද රචකයින් පවා මේ මහාචාර්ය සුනිලාරත්න රත්නශ්‍රී විජේසිංහ වගේ අය ඒ අරගෙන ආවේ මේ ඒ ස්වභාවිත ගුවන් විදුලිය ගොඩනැගූ ඒ සම්ප්‍රදායේ තිබුණු ස්වභාවිත සහ ජනප්‍රියමය සියලුම මිනිසුන්ට රස විඳිය හැකි සංගීතය. ඇත්තටම අදටත් අපි දකිනවා රියැලිටි ෂෝස් වල මේ පළවෙනි වට දෙවෙනි වට ජයග්‍රහණය දක්වාම මේ ගායක පිරිස තරුණ වර්තමාන ගායකයින් පවා ගායනා කරන්නේ මේ ගුවන් විදුලිය ඒ ගොඩනැගූ සම්ප්‍රදාය ගීත. ඊට පසුව ඔවුන් සුපිරි තරු වුණාට පස්සේ ගායන ගීත වලින් ඒ කියන්නේ අතේ මම ඇඟිලි එක අතක ඇඟිලි ගන්නටවත් ජනප්‍රිය වුණාය කියලා කියන්න පුළුවන් ගීත නැහැ. ඒ කියන්නේ එතන වැරද්දක් තිබෙනවා. ඒ වැරද්ද තාම හරියට අඳුරගෙන නැහැ. ඒ සම්ප්‍රදාය ඇත්තටම ඒ වැරද්ද හොයාගෙන යනවා නම් ගුවන් විදුලියේ මුල සිට කොහොමද මේ ගීත කලාව ජනප්‍රිය කළේ, ඒට දායක වුණු ශිල්පීන්ගේ තිබුණු සාහිත්‍යමය දැනුම, මේ ඒ රස වින්දන මට්ටම අධ්‍යයනය කරා නම් මේ වැරද්ද ජන මනසට කොහොමද කතා කරන්න ඕනේ කියන එක පිළිබඳ තේරුම් ගන්න පුළුවන්. හරිම අපූරුයි. ආචාර්ය ප්‍රනීත් අබේසුන්දර මහත්මයාණනි, පරිකල්පනය ඉමැජිනේෂන් කියලා වචනයක් තියෙන ඉංග්‍රීසියෙන් පරිකල්පනය කියලා සිංහලෙන් යොදනවා. ගොඩනගපු ප්‍රධානම මාධ්‍ය තමයි ගුවන් විදුලිය. පරිකල්පනය. ඒ කියන්නේ ඒක ටෙලිවිෂන් වලට කරන්න බැරි දෙයක්. සාහිත්‍ය පොතපත කියවනකොට වගේ. ඊළඟට තව පැත්තක් දැන් කෘෂිකාර්මික පැත්ත, ගෙවතු වගා, වීගොවිතැන්, දීවර කර්මාන්තය, කිරිගොවියාගේ දැන් පශු සම්පත් ගැන හරියට කතා කරනවා. මේවට හැම අංශයකටම ළමයින්ට වැඩසටහන් කරලා තියෙනවා. ඒව ඇතුළේ සංගීතය, කවි, ගීත නිර්මාණය කරලා තියෙනවා. වෙළඳ දැන්වීමේ ජිංගල් එකේ වුණත් අර්ථ සම්පන්න විදියට නිර්මාණය කරලා තියෙනවා. කොයි වෙලාවක හරි ඔබට පුළුවන් වැඩසටහනක් කරන්න කාන්තාවන්ට අධ්‍යාපන අයිතිවාසිකම් ලැබුණේ, ඡන්ද අයිතිය ලැබුණේ පහුගිය සතවර්ෂයේ කොතනින්දලද ගුවන් විදුලියේ කාන්තාවන්, තරුණියන් ගීත නිර්මාණයට, නිවේදන කලාවට, වැඩසටහන් නිෂ්පාදනයට ආදී හැම අංශයකටම සම්බන්ධ වීම වෙනමම කොටසක් හැටියට සාකච්ඡා කළ යුතුයි. ඒක අනිවාර්යයෙන් මේ කියපු එකට මම පොඩි කාරණයක් එකතු කරන අර විශේෂයෙන්ම මේ කෘෂි කර්මාන්තයට විශේෂයෙන්ම මේ වගා ලංකා වගා සංග්‍රාමයේ වගේ එකකට අපේ ගුවන් විදුලිය දීපු දායකත්වය විශේෂයෙන්ම මේ ප්‍රේමසිරි කේමදාසයන්ගේ මේ සම්ප්‍රදානය සහ විශේෂයෙන්ම සමහර ගීත අදටත් මේ මගේ කියන්නේ අධ්‍යාත්මයේ තැම්පත් වෙලා තියෙන ඩීඩී ගුණසේන ගායනා කරන ඈත ගමේ සරු පස පෙරලන්නට මා යනවා හෙට උදෑසනේ සොඳුර මට සමුදෙන් ඒ ගීත ඇතුලේ මං හිතන්නේ ඒ යුගයේ මේ කෘෂිකාර්මික ප්‍රජාව විශාල ජවයකින් ඔවුන් ඒකට යොමු කරා.
ජනපද කියන්නේ මේ නව ගොවි ජනපද හැදෙනකොට මේ මැලේරියාව සහිත ඝන වනාන්තරවලට මේ ප්‍රදේශවලින් ඒ ජනතාව යවන්න ඒ අවශ්‍ය කරන මානසික ශක්තිය චිත්ත ශක්තිය දුන්නේ අර අපි යුද්ධයේදී අපි කතා කරන මේ මොරාල් එක දුන්නේ මේ ගුවන්විදුලියේ ගීත සම්ප්‍රදායෙන්. දැන් ඒ ඇහෙනකොට ඩීඩී කුණසේනයන්ගේ ඒ ගායනාව අදටත් ඒක මේ කිසියම් විදියක ඒක ඇතුලේ විශාල වේග රිද්මයක් නැහැ. හැබැයි විශාල අධ්‍යාත්මික ශක්තියක් ගොඩනගනවා ඒ ගීත තුල. දැන් මේවා අපි අධ්‍යයනය කරනවා නම් අද මේ සමාජයට අපූරු තවදුරටත් මේ සාහිත්‍ය ගීත සාහිත්‍ය පෝෂණය කරන්න ඕන කරන මූලයන් හොයාගන්න පුරන්න. විශේෂයෙන්ම ගුවන්විදුලිය තමයි ලංකාවේ ගීත සාහිත්‍යයේ මුදුන් මුල. ඒ මුල් සියල්ලම අපේ සංස්කෘතියේ අර මේ ඊටාම ජන ආකර්ෂණීය සංස්කෘතියේ වගේම හරවත් රසවත් ගැඹුරු සාහිත්‍ය සියල්ලේම මුල් ඇදී එන්නේ ගුවන්විදුලියට. ගුවන්විදුලියෙන් තමයි ඒ අතුපසර බෙදී ගිහිලා තිබෙන්නේ. ආචාර්ය ප්‍රනීත අබේසුන්දර මේ අවස්ථාව දැන් කාලය අපේ නික්මිලා මේ අවස්ථාව ලබා දීම පිළිබඳව ස්තුතිවන්ත වෙනවා. මේ සාකච්ඡා කතිකා ප්‍රයෝජන වෙයි ජාතික සංවර්ධනයට. ඒ අවස්ථාව ලබා දුන්නට ස්තුතියි. හොඳයි ඔබතුමාලා කිව්වා මේ අපේ සංරක්ෂණ ගබඩාව ගැන. ඇත්තටම මේ සොඳුරු හෝරාවත් සංරක්ෂණය වෙයි මතු යම් දිනක මෙය පරිශීලනය කරන ඕනෑම කෙනෙකුට විශ්වවිද්‍යාල සිසුවෙකුට දරුවෙකුට ඕනම කෙනෙකුට ඔබේ හඬ මේ 95 අවුරුද්දේ අභිමානයත් එක්ක කොහොමද එකට එකතු වුණේ කියලා අහන්න ලැබෙයි. ඉතින් ආචාර්ය ප්‍රනීත අබේසුන්දර මහත්මයාණනි ඒ වගේම ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය අරුණ ලොකුලියන මහත්මයාණනි බොහොම ස්තුතියි මේ අපූර්ව හෝරාවක් ගත කරන්නට ලැබුණා. ඇත්තටම මේ සෞන්දර්ය නිකේතනය තවත් පෝෂණය කරන්න ඔබතුමාලා එකතු වුණා. දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරනවා, ශක්තිය ධෛර්ය ප්‍රාර්ථනා කරනවා. තව බොහෝ කලක් මේ අසූපිරූතෙන් එක්ක ජීවත් වෙන්න හැකියාව ලැබෙන්න කියලා. ස්තුතියි. හොඳයි. ස්තුතිවන්තයි. හොඳයි අද අපේ තාක්ෂණික මෙහෙයුම නදිකා ජයසේකර නොමද සහායකය ලබා දුන්න අපේ මේ සාකච්ඡාවට. ඒ වගේම මුහුණු පොත එක්ක යා වුණා. නැවත මේ රසවත් හෝරාව විඳින්නට ඔබට ඕනකමක් තිබෙනවා නම් මුහුණු පොතේ ඔබ බොහෝ දෙනෙක් ඉන්නවා. අපේ Facebook පිටුවට එකතු වෙන්න මුහුණු පොතට සදේශීය සේවය නමින් ඔබට පුළුවන් මේ සාකච්ඡාවට මේ අපේ ගනුදෙනුවට එකතු වෙන්න. ජගත් නවරත්න තමයි මුහුණු පොත එක්ක අපිව යා කරේ. ඒ වගේම අද අධීක්ෂණයේ ඉන්දික ජයරත්න, මම සුධර්මිකා විජේරත්න. ඉතින් මේ 95 වසරක අභිමානයත් එක්ක තව බොහෝ දුරක් යන්නට අපි කැමති ශ්‍රාවක ඔබත් එක්ක අපි ආරාධනා කරනවා අපිත් එක්ක මේ දිගු ගමනටත් මුල පුරාණ එකතු වෙන්න කියලා. එහෙනම් ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරමින් සමුගන්නවා. ආයිබෝවන්. සොඳුර මට සමුදෙන් ඈත ගමේ තරු පස පෙරලන්නට මායනවා අද උදෑසනේ මායනවා අද උදෑසනේ සොඳුර මට සමුදෙන් සොඳුර මට සමුදෙන් ගමේ තුරුහිස් අතර පාවි සවන වැකෙනා කුරුළු ගීත ඔබේ මුදු පිය වදන් වාගේ ඔබේ මුදු පිය වදන් වාගේ නිවාලනු ඇත මගේ සරදස නිවාලනු ඇත මගේ සරදස සොඳුර මට සමුදෙන් සොඳුර මට සමුදෙන් ඈත ගමේ තරු පස පෙරලන්නට මායනවා අද උදෑසනේ මායනවා අද උදෑසනේ සොඳුර මට සමුදෙන් සොඳුර මට සමුදෙන් අස්වනු පීදී කරලින් බරවි
මුළු රට ඉතිරේ ජයපානේ පුරහඳ පායන වසන්තයේ පුරහඳ පායන වසන්තයේ අපි බොමු මංගල මදුපානේ අපි බොමු මංගල මදුපානේ සොඳුර මට සම්දෙන්න සම්දෙන්න සොඳුර මට සම්දෙන්න ඈත ගමේ තරු පස පෙරලන්නට මායනව අද උදැසනේ මායනව අද